1861 වර්ෂයේදී ලන්දේසීන් විසින් ඉදිකර ඇති මාතර තාරකා කොටුව එවකට සිය පාලනයට අභිමත උපරිම පරිදි ආරක්ෂක විධික්‍රම භාවිත කර ඔවුන් නිර්මාණය කර තිබෙනවා විශාල ප්‍රාකාර හකුලන පාලම් සහ දියඅගල් වලින් සමන්විත මෙම තාරකා කොටුව අද වන විට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව යටතේ නඩත්තු කටයුතු සිදු කරමින් පවතිනවා තාරකාකොටුවේ ලන්දේසි අවධීකරණ ලද ඉදිකිරීම මේ තාරකාකොටුව නමින් අපි මේක හැඳින්වුවාට ඇත්තටම මේකේ නම රෙඩ්ඩි ට්වෑන් එක බලකොටුව. ඒ බව මෙහි ප්‍රධාන දොරටුවේ ඉහලින් සඳහන් කරලා තියෙනවා රෙඩ්ඩි ට්වෑන් එක කියන නාමය. නමුත් අපේ මේ ගොඩනැගිල්ලේ ස්වරූපය අනුවත් භාවිතයේ පහසුවත් තකා අපි මේක තාරකාකොටුව කියලා තමයි ලෝක ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ආරක්ෂක වික්‍රම සාකරල මේ කුඩා ඉද ප්‍රමාණය මාත්‍ර මහ කොටුවේ සීමාව පේන දුරින් තාරකා කොටුවේ ඉදිකිරීම කරලා තියෙනවා ඉදිකිරීම කටයුතු බාරවින්දල් තියෙන්නේ දික්වැල්ලේ අරුකම මොහන්දිරා ලන්දේසින් විසින් මේ විදිහට ඉදිකරන ලද ගොඩනැගිල්ල තුල කාම කුඩා කාමර දෙකක් ඒ වගේම හමුදා බැරැක්ක දෙකක් වෙඩි බෙහෙත් ගබඩා කාමර දෙකක් ලින්දක් සහ වැසිකිලි පදිච්චකින් සමන්විත වෙලා තිබෙනවා ශ්‍රී ලංකාවේ පාලන බලය අතර ගන්න ඉංග්‍රීසි ජාතීන් විසින් මේ ගොඩනැගිල්ල බලකොටුවක් විදිහට පාවිච්චි කරලා නැහැ. ඔවුන්ට බලකොටුවක අවශ්‍යතාවය මෙතන තිබිලා නැහැ. ඉංග්‍රීසින් විසින් මේක භාවිත කරලා තියෙන රජයේ ප්‍රසිද්ධ වැඩ දෙපාර්තමේන්තුව. එහෙම නැත්නම් ඉංජිනේරු කාර්යාලය විදිහට පාවිච්චි කරන්නේ. එතෙන්දී ලන්දේසින් අනුගමනය කරපු මේ ආරක්ෂක විධික්‍රම සියල්ලක්ම ඔවුන් මෙතන පැහැල්ල තියෙනවා. හකුලන පාලම විනාශ කර දැමලා පස් පුරවල ඒගොල්ලන්ගේ පුංචි ප්‍රෑම්කාරිකක් වගේ දෙයක් ඇතුළට ගැනීම හැකියාව ගොඩනැගිල්ල තුළට ගැනීම හැකියාවට තියෙන විදිහට පාරසකස් කරගෙන තියෙනවා. වටේ තිබුණු දියාගල ගොඩ කරලා තියෙනවා. ඊට අමතරව ඇතුළේ ගොඩනැගිලි කඩාබින දමල උඩ වේදිකාවට ඒ ගොඩනැගිලි නැවත ගෙනහිල්ලා උඩ වේදිකාවට තමයි ඔවුන් ගොඩනැගිල්ල නිර්මාණය කරගෙන තියෙන්නේ. වහලට ඒ වනමෙත තිබුණු උළු ඉවත් කරලා පොල්ලත් සෙවිලි කළ බවට ඒ කාලේ ගත ඡායාරූප වලින් අපිට තනාත වෙනවා. ඉංග්‍රීසියෙන් විසින් මේ විදිහට භාවිත කරපු ගොඩනැගිල්ල 1948 පස්සේ ශ්‍රී ලංකා රජයට ලැබෙනවා. එහිදී මෙම ගොඩනැගිල්ල පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට පවරා ගැනීම අවශ්‍යතාවය මත උනත් ඒ කාර්යාලයේ සිට වෙන 1974 අවුරුද්ද. 1974 පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට පවරා ගැනීමෙන් පස්සේ ඊට පස්සේ එවකට පුරාවිද්‍යා කොමසාරිස්වරයා හිටපු ආචාර්ය රෝයන් සිල්ලා මහත්තයාගේ උපදෙස් උපදේශකත්වය මත 1986 දී 87 අවුරුද්දේ මේක සංරක්ෂණ කටයුතු වලට භාජනය කරනවා. එයනුව පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව ලන්දේසි යුගයේ මුල් බිම් සැකැස්මට අනුව මෙවන විට තාරකා කොටුව සංරක්ෂණය කර නඩත්තු කරමින් සිටින අතර අද වන විට මෙය පුරාවිද්‍යා කෞතුකාගාරයක් ලෙස පවත්වාගෙන යනවා. දැනට තාරකා කොටුව පුරාවිද්‍යා කෞතුකාගාරයේ ඇති විශේෂිත පුරාවස්තුවක් ලෙස සැලකෙන්නේ මැණික් හාමි නමින් හඳුන්වන මානව ඇටසැකිල්ලයි. මම
මානවයට සැකිල්ල මේ වැඩිදුර පරීක්ෂණ සඳහා මේ කැනඩාවේ මවුන්ට් රෝයල් කියන මේ විශ්වවිද්‍යාලයට අරගෙන ගිහිල්ලා පරීක්ෂණ කරන වේ අනුව මෙම මානවයට සැකිල්ල අදින් වසර අවුරුදු 4000ක් පැරණි කියලා මේ පරීක්ෂණ වලින් තහවුරු වෙනවා. ඒ වගේම මෙම මානවයට සැකිල්ල අවුරුදු 45ක් ජීවත් වෙලා මැරුණු මානවයෙක්ගේ ඇට සැකිල්ලක් බවටත් ඒ වගේම මේ මානවයෙගේ උස අඩි 5යි අඟල් 5ක් බවටත් පිරිමි මානවයට සැකිල්ලක් බවටත් තොරතුරු සොයා ගන්නවා. ඒ අනුව දැන් අපිට තාරකාකුඩුව කෞතුකාගාරයේ එය නරඹන්නන්ට විශේෂ කෞතුක වස්තුවක් විදියට ප්‍රදර්ශනය වෙනවා. දකුණු පළාතේ ප්‍රධාන නගරයක් වන මාතර නගරයට අයත් වන සහ ලක්දිව විවිධ කාලයන්ගේ විවිධ ආක්‍රමණිකයන්ට අයත් වූ වැදගත් සාධක හා සාක්ෂි අදටත් මෙම තාරකා කුටුව පුරාවිද්‍යා කෞතුකාගාරයේ ඉතාමත් සුරක්ෂිතව පවතින්නේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව මතු පරපුරට අපේ උරුමය වගකීමකින් යුතුව රැගෙන යන නිසාමයි.